ආයිබෝවන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලු දෙනාම. අදත් මම ඔයාලට ගෙනාව HerbLine ආයතනයෙන් වෙතින් ගෙනෙන තවත් වීඩියෝවක්. අද වීඩියෝ එකෙන් මම ඔයාලට ගෙනෙන්නේ HerbLine ආයතනයේ ඔයා නුදුටු පැත්ත. ඒ කියන්නේ ඔයා HerbLine ආයතනයෙන් නිෂ්පාදනය කරන නිෂ්පාදන පාවිච්චි කරාට ඒ ක්‍රියාවලිය සිදු වෙන්නේ කොහොමද කියලා ඔයා දැකලා නැහනේ. අද මම ඔයාලට ගෙනාව ඒ නිෂ්පාදන ක්‍රියාවලිය කොහොමද සිදු වෙන්නේ කියලා. අපි දැන් යමු වීඩියෝ එකට. ශ්‍රී ලාංකික ආයතනයක් වන HerbLine ආයතනය මගින් අපේ රටේ ආදරණීය ජනතාවට ලබා දෙන HerbLine නිෂ්පාදන මොනවාද දැන් අපි බලමු. HerbLine නිෂ්පාදන ඔබට ඔන්ලයින් ක්‍රමය හරහා මිලට ගැනීමට ඒ අවස්ථාව සලස්වා ඇත 078යි 133යි 6009 යන දුරකථන අංකය හරහා WhatsApp පණිවිඩයක් හෝ දුරකථන ඇමතුමක් ලබා දී ඔබගේ ඇනවුම දැම්ම වෙන් කරවා ගන්න.